ඔයාලා හැමෝටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. මේ තියෙන්නේ මගේ Telegram channel එකේ මම දාපු post එක screenshot එකක්. මේක දාලා තියෙන්නේ මැයි 27 වෙනිදා මම දාපු post එකක් Telegram channel එකේ. අද මැයි 29 නේ. මම මේ වීඩියෝ එක කරන්නේ මැයි 29 සවුන්දා. ඒතර මේක මම දාලා තියෙන්නේ මැයි 27 වෙනිදා. right? මම දාලා තියෙන post එක බලන්න. Tech stocks pump on Friday. right? Friday කියන්නේ සිකුරාදා මේක මේ post එක මම දාන්නේ 27 කියන්නේ සෙනසුරාදා. සිකුරාදා tech stock price එක up වුණා කියලා මම දාලා තිනවා. ඊට පස්සේ so money from tech stocks can come to Bitcoin. So there can be a pump on Bitcoin and any movement above 28k and confirm it is bullish for Bitcoin. If not, Bitcoin can dump to 23k. And remember, stock market is closed on Monday also because of Memorial Day in USA. So no volume and manipulation can be there. Right? මම මේ දාලා තියෙන්නේ සෙනසුරාදා මම දැම්මේ සිකුරාදා stock market up වුණා. stock market එක up වුණ හින්දා ඒකෙන් එන සල්ලි Bitcoin වලට වැටිලා Bitcoin up වෙන්න පුළුවන් කියලා තමයි මම කියලා තියෙන්නේ. එතකොට මම විශේෂයෙන්ම කියලා තියෙනවා දවස් 3ක් නිවාඩුවක් වෙනවා. සවුන්දත් නිවාඩුවක්. right? Memorial Day කියනවා USA වල. ඒ කියන්නේ ලංකාවේ රණවිරු දිනේ තියෙන ඒ වගේ USA වල date එක අතර Memorial Day කියලා. ඒක එනවා සවුන්දා. ඒ කියන්නේ අද දවසේ. එතකොට අද දවසේ stock market closed. right? ඉතින් මේ වගේ වෙලාවලදී market එකේ manipulation වෙන්න පුළුවන් නිසා මම කිව්වා market එක down trend එකක් යනවා කියලා. right? ඊට පස්සේ මම ආයෙ post එකක් දානවා. එතකොට මම මේ post එක දාන්නේ 27 වෙනිදානේ. 27 වෙනිදා තමයි වෙන්න මේ දවස්. right? 27 මැයි 27. සෙන්සුරාදා post එක දාලා ඉරිදා වෙනකොට මම කියපු විදිහටම ලොකු up trend එකක් යනවා. යනකොට ගොඩක් අය මෙතෙන්දි කලබල වුණා. right? හැබැයි මම කලින් කියලා තිබුණේ මේක up trend එකක් යනවා කියලා. ඒ නිසා මෙතෙන්දි අපි කලබල වුණේ නැහැ. හැබැයි මෙතෙන්දි මම තව post එකක් දානවා. right? ඒ කියන්නේ ඊයේ දවසේ right 28 වෙනිදා මම තව post එකක් දානවා. right? ඊයේ හරි අද right? මැයි 29 right? මැයි 29 මම post එකක් දානවා. මෙතෙන්දි right මේ down trend එක යන්න කලින් මෙන්න මේ හරියේදී මම post එකක් දානවා. මෙන්න මේ රතු පාට candle එක මෙහෙම හැදෙන්න කලින් right මෙන්න මේ හරිය තියෙද්දි රතු පාට candle එකක් විදිහට මෙහෙම හැදෙන්න කලින් මෙන්න මේ හරියේදී මම post එක දාන්න. ඒක මම සාක්ෂි පෙන්නන්නම් ඔයාලට. ඒ හරියේදී මම post එක දැම්මා කියන්න. මෙන්න මෙතන right I re-enter Ethereum short position at 1902 right ඒ කියන්නේ මගේ short position එකක් තිබුණා මම එකෙන් profit ගත්තා. profit අරගෙන stop loss එකක් දාලා තිබුණා entry එකට. stop loss එකේ hit වෙලා trade close වුණා. හැබැයි මම profit අරන් තිබුණ නිසා මට කිසිම පාඩුවක් වුණේ නැහැ. ඒකලා Ethereum එක 1902ට එනකොට මම කිව්වා I re-entered Ethereum short position at 1902 මේක 12:24ට තමයි මම post එක දාලා තියෙන අද දවල් 29 වෙනිදා right and I add another 1% to my Bitcoin short at 27990 right 27990 මගේ Bitcoin short position එකක් තිබුණා. ඒකට මම 1% මගේ capital add කරා. my Bitcoin entry price is now 28557යි. ඒ කියන්නේ මගේ short position එකේ entry එක දැන් profit එක තියෙන්නේ. so I placed a stop loss at my entry point right මේක මම මෙහෙම කරේ මගේ short position එකේ Bitcoin එක මම ගොඩක් half position එකේ profit අරන් තිබුණ position එකක් මේක. ඒකයි මම stop loss දැම්මේ. ඊට පස්සේ මම දාලා තියෙන එක බලන්න මේ දාලා තියෙන 12:29ට right 12:29ට මේ දාලා තියෙන දවල් I don't believe this pump expect to market go down but if Bitcoin breakout confirm at 28k let's see right ඒ කියන්නේ මේ 28ට ළඟදී 28 දී තමයි මම මේ දාන්නේ right මේකට කියන මම විශ්වාස කරන්නේ නැහැ මේ පම්ප් එක right මම එක්ස්පෙක්ට් කරන්නේ ප්‍රයිස් එක නැත්නම් මාකට් එක පල්ලට වැටෙන්න. ඉතින් අපි බලමු හැබැයි Bitcoin එක breakout එක confirm වුණොත් 28ට වඩා උඩින් මේ breakout එක confirm කරගන්නේ කොහොමද කියන එක මම group එකේ වීඩියෝ එක කතා කරලා තියෙනවා. Telegram group එකට නැත්නම් අපේ Patreon group එකට සම්බන්ධ වුණොත් ඒ වීඩියෝ එක ඔයාලට බලන්න පුළුවන් කොහොමද breakout එක confirm කරගන්න කියලා. breakout එකක් වුණාට වඩා නැහැ breakout එක confirm කරගන්න ඕනේ. ඒක මම ලස්සනට කතා කරලා තියෙනවා. හරි ඒක නේ මට දැන් කියන්න ඕනේ. දැන් මේක මම දාලා තියෙන 12:29ට right 12:00ට මම දාලා තියෙන්නේ. එතන මේක අපි 4 hour chart එකට යමු. හරි මේ වීඩියෝ එක කරනකොට දැන් වෙලාව රෑ 11ට විනාඩි 10යි තියෙන තව. එතන මම අර අන්තිම post එක දැම්මේ. මෙන්න මේ අන්තිම post එක right මේ pump එක මම විශ්වාස කරන්නේ නැහැ කියන post එක මම දැන් මෙන්න මේ හරියදී right එතකොට බලන්න මේක අපි daily chart එකට ආයෙ ගියොත් එහෙම
ඔයාලට පේනවා ලස්සන රතු පාට කැන්ඩල් එකක් හැදෙනවා ප්‍රයිස් එක හරියටම රිජෙක්ට් වෙලා. ඔයාලට පේනවා මම මේ යන්නන් තියෙන ට්‍රෙන්ඩ් ලයින් එක. රයිට් මේ ට්‍රෙන්ඩ් ලයින් එකේම තමයි ප්‍රයිස් එක වැදිලා තියෙන්නේ. මේ ට්‍රෙන්ඩ් ලයින් එක ගොඩාක් උඩ ඉඳන් එන ට්‍රෙන්ඩ් ලයින් එකක්. ඔයා මම කලින් වීඩියෝස් බැලුවා මේ ට්‍රෙන්ඩ් ලයින් එක මම මේ හරියදීම තිබුණා. රයිට් ඒ ට්‍රෙන්ඩ් ලයින් එකෙන් ප්‍රයිස් එක රිජෙක්ට් වෙලා තියෙනවා. මේ ට්‍රෙන්ඩ් ලයින් එක මම ඇඳගත්තේ ආවට ගියත් නෙවෙයි. මේක මම ගෲප් එක ඇතුලේ කතා කරලා තිනවා කොහොමද මේ ට්‍රෙන්ඩ් ලයින් එක මම ඇඳගත්තේ කියලා. ඉතින් විශේෂයෙන් මට මේ වීඩියෝ එකේ අද කතා කරන්න ඕනේ ඔයා කොහොමද මේ විදිහට මාකට් එක තේරුම් ගන්න කියන එක. මේක හැමෝටම වැදගත් වෙයි කියන හිතපු නිසා තමයි මම channel එකේ මේ විදිහට වීඩියෝ එකක් විදිහට අරන් ආවේ. ඒ නිසා වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. මේකෙන් ඔයාට ලොකු දෙයක් ඉගෙන ගන්න පුළුවන්. රයිට් ඔයා හිතනවා දැන් වීඩියෝ එක ඉවරයි කියලා නෑ. දැන් තමයි වීඩියෝ එක පටන් ගන්න. රයිට්. හරි. අපි කතා කරමු මොකද්ද මේ වෙන්නේ කියලා. මෙහෙමයි. ඔයා දැනගන්න ඕනේ ක්‍රිප්ටෝ වලින් ඔයා ඉස්සරහට යනවා නම් මේකේ සයිකල් එකක් තියෙනවා. ට්‍රේඩින් සයිකල්ස් තියෙනවා. ඒ කියන්නේ වීකෙන්ඩ්ස් කියන්නේ මාකට් එකේ හරිම ලෝ වොලියුම් එකක් තියෙන අවස්ථාවක්. ඒකට හේතුව තමයි ගොඩක් වෙලාවට මාකට් එකේ අපි ওই වීකෙන්ඩ්ස් වල බයි සෙල් කරාට ක්‍රිප්ටෝ සාමාන්‍ය වීක් ඩේස් වල තමයි ලොකු ට්‍රේඩර්ස්ලා ට්‍රේඩින් කරන්නේ. රයිට් ට්‍රේඩින් පොසිෂන් එකට එන්ටර් වෙන්නේ. ඒතකොට වීකෙන්ඩ්ස් වල තියෙන සල්ලි ප්‍රමාණය මේ ක්‍රිප්ටෝ මාකට් එකේ ගොඩක් අඩුයි. ඊට අමතරව මෙන්න මේ වගේ අවස්ථාවක් වුණාට දැන් අපි ගමුකෝ මේ US ස්ටොක් මාකට් charts ගත්තොත් එහෙම ඔයාලට පේනවා ලොකු අප් ට්‍රෙන්ඩ් ගියපු අවස්ථාවක්. මේ හැදිලා තියෙන කැන්ඩල් එක අද එකක් නෙවෙයි මේක 26 වෙන්න ඕනේ. ඔව් 26 වෙනිදා ඔයාලට පේනවා Friday 26 වෙනිදා හැදින කැන්ඩල් එක. මොකද දැන් සිකුරාදාන් පස්සේ සෙනසුරාදා ඉදදා සවුන්දා. අද දවස් 3ම නෑ. මම ඔයාලට කලින් කිව්වේ සවුන්දාත් නිවාඩුවක් එයාලට. එතකොට තව දැන් දවස් 3ක් එයාලට නෑ. රයිට් මේක මේ සිකුරාදා හැදුන කැන්ඩල් එක. එතකොට මේ කැන්ඩල් එක බලන්න ලොකු බල්කි බුලිෂ් කැන්ඩල් එකක්. මේ කැන්ඩල් එකක් මෙහෙම හැදෙනකොට මේ හරියදී ගොඩක් සෙලර්ස් සෙල් කරලා ප්‍රොෆිට් ගන්නවා. මේ ස්ටොක් මාකට් එකෙන් මේ වෙලාවේ ප්‍රොෆිට් අර ගන්නවා ගොඩක් අය. එතකොට දවස් 3ක් නිවාඩුනේ. එතකොට එයාලා බලන දෙයක් තමයි තව මොනවාද ඇසෙට්ස් තියෙන්නේ. එයාලා ට්‍රේඩ් කරන්න නැත්නම් බයි කරන්න. එතකොට එයාලා දකින දෙයක් තමයි බිට්කොයින්. මොකද බිට්කොයින් වීකෙන්ඩ්ස් වල බයි කරන්න පුළුවන්. රයිට් ඕනලාක් බයි කරන්න පුළුවන් නේ. ඒතර බිට්කොයින් වීකෙන්ඩ්ස් වල බයි කරන්න පුළුවන් නිසා අර ස්ටොක් මාකට් එකෙන් ගත්ත ප්‍රොෆිට් එක බිට්කොයින් වලට යාලා දානවා. අනික ඕල් කොයින් වලට නෙවෙයි. ඕල් කොයින් කොහොමත් අප් වෙනවා බිට්කොයින් අප් වෙනකොට. ඒක මම ඔයාලට කියන්නම් කොහොමද වෙන්නේ කියලා. එතකොට බිට්කොයින් බයි කරන. දැන් බිට්කොයින් බයි කරලා තියෙන 26 නේ මෙතනනේ ක්‍රිප්ටෝනේ 26 ස්ටොක් මාකට් අප් ට්‍රෙන්ඩ් එකක් ගියා. ඊට පස්සේ මනි ෆ්ලෝ වෙනවා බිට්කොයින් වලට. වෙන්න මේ හරියට බලන්න 27 ඉන් පස්සේ 28 වෙනකොට එකපාර 27 වෙනිදාන් පස්සේ මනි එකපාර සල්ලි ෆ්ලෝ වුණා මෙතෙන්ද. හැබැයි ලොකු ප්‍රමාණයක් නෙවෙයි. ඒක හොඳට තේරුම් ගන්න. මේ සල්ලි ආපු ප්‍රමාණය බිට්කොයින් වලට මේක මේ බදාදා අඟහරුවාද බදාදා බ්‍රහස්පතින්දා දවස්වල ආවනම් මෙහෙම මූවමන්ට් එකක් යන්නේ හිතන්නේවත් නැහැ. රයිට්? මීට වඩා සල්ලි මාකට් එකේ තිබුණා බලන්න මේ දවස්වලත් මේ විදිහට මාකට් එකේ සල්ලි තිබුණා. මේ බලන්න වොලියුම් ප්‍රොෆයිල් එක රයිට්? මේක මීටත් වඩා අඩුයි නෙමේ. මේ ප්‍රමාණයට වඩා මාකට් එකේ අඩුයිනේ සල්ලි තිබුණ ප්‍රමාණය රයිට් වොලියුම් එක. ඉතින් මෙතනින් මොකද උනේ වීකෙන්ඩ් එකක් නිසා අනෙක් සල්ලි ක්‍රිප්ටෝ මාකට් එකේ නැති නිසා මේ වගේ සල්ලි ප්‍රමාණයක් ස්ටොක් මාකට් එකේ ප්‍රොෆිට් ගත්තායි මේකට දාපු ගමන් මාකට් එක අප් ට්‍රෙන්ඩ් එකක් වුණා. අප් ට්‍රෙන්ඩ් එකක් ගියා. එහෙම නැත්නම් මේක අර මැනිපියුලේෂන් එකක් වෙන්න පුළුවන් ලොකු වේල් කෙනෙක්ගේ රයිට්. මොකද මිලියන කියන්නේ ඩොලර් මිලියන පොඩි ප්‍රමාණයකින් මාකට් එක මැනිපියුලේට් කරන්න පුළුවන්. මොකද වොලියුම් එක අඩු නිසා. තේරුණාද? ඒතර බිට්කොයින් මෙහෙම අප් ට්‍රෙන්ඩ් එකක් යනවා දකින්නකොට මොකද වෙන්නේ? ඉතීරියම් ඇතුළු අනිකුත් ඕල් කොයින් මොකද වෙන්නේ? ආය අප් ට්‍රෙන්ඩ් එකක් යන්න පටන් ගන්නවා. මොකද තව රිටේල් ට්‍රේඩර්ස්ලා රයිට් ඔය විශේෂයෙන්ම ඒසියන් කන්ට්‍රීස් වල ඉන්න රිටේල් ට්‍රේඩර්ස්ලා පට ගාලා බිට්කොයින් එකම බිට්කොයින් අප් වෙනකොට අනික ඕල් කොයින් බයි කරන්න පටන් ගන්නකොට වොලියුම් එකක් එක්ක අප් ට්‍රෙන්ඩ් එකක් යනවා. හැබැයි ඕක ගිහිල්ලා ඊළඟ රෙසිස්ටන්ස් එකේ වැදිලා මෙන්න මේ වගේ ඊළඟ රෙසිස්ටන්ස් එක අපි තිබ්බේ මෙතන හරියට මෙතනින් වැදිලා ප්‍රයිස් එක රිජෙක්ට් වෙනවා. මේක අපි ගොඩාක් වෙලාවට මේ ක්‍රිප්ටෝ මාකට් එකේ දක්න දෙයක්. ගොඩක් වෙලාවට මේ කැන්ඩල් එක අප් වුණ ප්‍රමාණයට වඩා ප්‍රමාණයකින් ඩවුන් වෙනවා. රයිට්? එතකොට මෙන්න මෙතෙන්දි ගොඩක් අය කලබල වෙලා ෆෝමෝ වෙලා බයි කරනවා. දැන් අපේ ගෲප් එක උනත් මම ටෙලිග්‍රෑම් channel එකේ කට්ටියට කිව්වා කලබල වෙන්න එපා කියලා. Patreon group එකට ඇඩ් වෙලා ඉන්න අය මට ටෙලිග්‍රෑම් මෙසේජ් කරලා ගොඩක් අය හුවා දැන් බයි කරන්නද කියලා රයිට්. මෙතෙන්දි බයි කරනවා නම් වැඩක් නැහැ රයිට්. මෙතෙන්දි බයි කරන්න නෙවෙයි මම ඔයාලට උගන්වන්නේ මම ඔයාලට කියලා දෙන්නේ. මෙතෙන්දි මෙතෙන්ද යනවා කියලා අපි දන්නවා ප්‍රයිස් එක රයිට්. මෙතෙන්ද යනවා කියලා දන්නවා අපි මෙතෙන්දි ෆෝමෝ වෙන්නේ අනෙක් රිටේල් ට්‍රේඩර්ස්ලා වගේ රයිට්. අපි බලන් ඉන්න දෙයක් තමයි මාකට් එක රිජෙක්ට් වෙනකම්. දැන් මම කියපු දෙයක් අර පෝස්ට් එක දැක්කද ඔයා? ඒ පෝස්ට් එක දාතේ මොකද්ද? මේ බ්‍රේක්අවුට් එක කන්ෆර්ම් වෙන්න නම් රයිට් අනිත් පෝස්ට් එකනේ තිබුණේ. ඔව් බ්‍රේක්අවුට් එක කන්ෆර්ම් වෙන්න නම් 28 එකේ රයිට් 28000ට වඩා උඩින්
කන්ෆර්ම් වෙන්න ඕන කියලා right 28000 කොතන තියෙන්නේ right මේ තියෙන 28000ට උඩින් කන්ෆර්ම් වෙන්න ඕන. දැන් ඔයාලා හිතන්නේ මොකද උඩින් කන්ෆර්ම් වෙන්න ඕන කියන එක බෙන්න මේ බුලිෂ් කැන්ඩල් එක උඩට ගිහිල්ලා 28000ට උඩින් ගිහිල්ලා මේ කැන්ඩල් එක ක්ලෝස් වෙන්න ඕන කියන එක නේ ඔයාලා අහලා තියෙන්නේ. එහෙම කන්ෆර්ම් කරගන්න බෑ. right break out එහෙම කන්ෆර්ම් කරගන්න බෑ. එහෙනම් මේ බලන්න. right මේ ට්‍රෙන්ඩ් ලයින් එකට උඩින් මේ පල්කි කැන්ඩල් එකක් හැදලා තින්නේ. daily candle එකක් close වෙලා තියෙනවා. ඔයාලා ක්‍රිප්ටෝ මාකට් එකේ නැත්නම් ක්‍රිප්ටෝ YouTube channel වල හරි පිටරට හරි ඕන තැනක right අහලා තියෙන වාක්‍යයක් කියන්න මට බලන්න මොකද්ද? trend line එක නැත්නම් support area එකක් break වුණා කියලා සලකන්න නම් අඩුම තරමේ පැය 4 candle එකක් හරි daily candle එකක් හරි ඒ support area එකට උඩින් close වෙන්න ඕනි. ඔය වගන්තිය කොච්චරනම් ඔයාලා අහලා ඇද්දනේ? එහෙම නෑ. right එහෙම close වුණා කියලා breakout එකක් confirm වෙන්නේ නෑ. ඒ confirm වෙන විදිහ හරිම වැදගත්. දැන් මම අර කලින් කියපු වගන්තිය ඕන තරම් traders-ලා දන්නවා. ඕන තරම් retail traders-ලා දවසට $10 15 හොයන අය දන්නවා. ඒක දැනගෙන දවසට ගාණක් හොයාගන්න පුළුවන්. හැබැයි මට ඔයාව අරන් යන්න ඕනේ එතනින් එහා level එකකට. අන්න ඒක තමයි මම මේ Patreon group එක හැදීමේ මූලික අරමුණ. ඒ කියන්නේ එතනින් එහාට යම් කිසි දෙයක් ඉගෙන ගන්න කැමති අයට තමයි මම මේ group එක හැදුවේ. වරදවා වටහා ගන්න එපා. මේක signal group එකක් නෙවෙයි. Patreon group එක කියන්නේ signal group එකක් නෙවෙයි. මම මගේ trades ඔයාලට පෙන්නනවා තමයි. දැන් මේකේ post එකේ බලන්නකෝ right. මේ post එකේ මම ගත්ත ට්‍රේඩ් මම ඔයාලට කියලා තියෙනවා 1902 මම Bitcoin short position enter වුණා right I re-entered it short position at 1902 right එතකොට short position එක මම add කරා ඒකෙන් කියලා නෑ මම ඔයාට add කරන්න කියලා right මම මේ මගේ trades ඔයාලට පෙන්නනවා මම market එක charts analyze කරන හැටි ඔයාලට පෙන්නනවා ඊට අමතරව මම දන්න දේවල් right මගේ දැනුම ඔයාලට videos වලින් කියලා දෙනවා ඒ විදිහට මේක education group එකක් විදිහට තමයි මට ඉස්සරහට අරන් යන්න ඕනේ. ඒ නිසා ගොඩක් අය කලබලලා තිබුණා මම signal group එකක් පටන් ගත්තා කියලා. මම signal group එකක් පටන් ගත්තේ නෑ. signal group එක මේවා කතා කරන්නේ නෑනේ. මම මේ කතා කරන්නේ මම අවුරුදු ගාණක් trade කරලා ඉගෙන ගත්ත දේවල්, right? මං කරපු mistakes, right? ඒ වගේ මම ඉගෙන ගත්ත දේවල් තමයි මම කතා කරන්නේ. ඒවා තමයි මම ඔයාලට කියලා දෙන්නේ. ඊට අමතරව මම trade කරන ඒවා පෙන්නනවා. ඔයා කැමති නම් ඒවා trades දාන්න ඒවා අදාළ නෑ. right? මම trade කරන්නේ විදිහ මම ඔයාලට පෙන්නනවා. මම swing trader කෙනෙක්. එතන මම long term trade කරන්නේ සමහරවිට මම trade කරන විදිහ ඔයාලට ගැලපෙන්නේ නැති වෙන්න පුළුවන් right මම 2x ෙන් trade කරන්නේ මම leverage කරන්නේ 2x 3x ලංකාවේ ඒවා කොතනද දැකලා තියෙන්නේ trader කෙනෙක් නැත්නම් YouTube කෙනෙක් තමන්ගේ course එකක් හරි signal group එකක් හරි promote කරන එක්කෙනෙක් කවදා හරි කොහෙද දැකලා තියෙනවද 2x leverage use කරන හරි boring නේද excite නෑනේ 10x 20x දාලා 100 1000 100 200 300 වත් අඩුම profit පෙන්නන අයනේ කැමති right එයාලනේ course කරන්න ඕනි right එයාලේ signal group කරන්නේ මම එහෙම එකක් නෙවෙයි මේ කරන්නේ right මම කරන්නේ මම trader කෙනෙක් මම trade කරනවා මම trade කරනකොට මගේ ලොකු capital එකකින් මම 2x 3x වගේ leverage දාලා trade කරනවා මම හැමදාම trade පටන් ගන්නෙත් නෑ හැමදාම trade close කරන්නෙත් නෑ දැන් මගේ Bitcoin trade එක ඔයාලට කියන්නේ දැන් මෙතන Bitcoin මගේ trade එක Bitcoin 24557 තියෙන entry point එක right ඕක උඩ entry point එකක් තිබිලා පල්ලට ඔය ඇවිල්ලා මම පල්ලෙන් ඇඩ් කරපු නිසා එතකොට ඕකෙන් මම profit අරගෙන ඕක නිකන් අර මේ හරකෙක්ගෙන් කිරි ගන්නවා කියලා කියන්නේ ඔය එළදෙනකින් පුළුවන් තරම් කිරි දෝලා ගන්නවා කියන්නේ right ඒ වගේ තමයි මේ trade එකෙන් මම උඩරිම දැන් අරන් තියෙන්නේ right group එකේ හිටියනම් ඔයා දන්නවා මේක එක තැනකදී මම හිතන්නේ trade එකෙන් භාගයක්ම මම profit ගත්තා ඒකලා ආයෙ උඩට යනකොට add කරනවා ආයෙ පල්ලට යනකොට profit ගන්නවා ආයෙ උඩට යනකොට add කරනවා එහෙම අර නිකන් අර එළදෙනකින් කිරි ගන්නවා වගේ උඩරිම දැන් මම අරන් ඉන්නේ මේ trade එකෙන් ඒතකොට මේ trade එක දැන් මගේ සති කීපයක් මාසයක් විතර මේ trade එක දැනට right bitcoin trade එක Ethereum trade එක මාසයක් විතර මාසෙකට වඩා තිබිලා මම group එක පටන් ගන්නකොට ඔය Ethereum bitcoin trades දෙක තිබුණා ඒවා Ethereum trade එක නම් අද close වුණා bitcoin trade එක තාම තියෙනවා එහෙම තමයි මම trade කරන්නේ මේක මාර boring කියලා හිතෙන්න පුළුවන් right ඉතින් course එකක් කරන එක්කෙනෙක් නැත්නම් signal group එකක් කරන එක්කෙනෙක් මෙහෙම promote කරන්නේ නැහැ නේ 2x leverage දාලා ඒක නිසා මට ඒ course එකක් නෙවෙයි දැන් මේක මගේ signal group එකක් විදිහට මේකට join වෙන්න අවශ්‍ය නැහැ ඔයා මේක education group එකක් හැබැයි මේකට join වුණොත් ඔයාට නැති වෙන්න තියෙන ඩොලර් දහස් ගණක් ඉතුරු කරගන්න පුළුවන්. මොකද ට්‍රේඩින් කරලා දන්නේ නැතුව එහෙම මෙහෙම ට්‍රේඩ් දාලා නැති වෙන්න තියෙන ඩොලර්ස් ගණක් ඉතුරු කරගන්න පුළුවන්. ඊට අමතරව ඔයාගේ ට්‍රේඩින් ලයිෆ් එකේ අවුරුදු ගාණක් ඔයාට ඉතිරි කරගන්න පුළුවන්. මොකද මම මේ කියලා දෙන දේවල් ඔයා මේ group එකෙන් ඉගෙන ගන්න නැතුව එළිය තනියෙන් කරන්න ගියොත් එහෙම සමහරවිට මේවා සේරමවට ඉගෙන ගන්න පුළුවන්. right? හැබැයි ඒකට වඩා අවුරුදු කීපයක් යයි. හැබැයි මේක මාස කීපයකින්
මම ඔයාලට කියලා දෙන එක තමයි මගේ ප්‍රධාන අරමුණ. ප්‍රොෆෙෂනල් ට්‍රේඩින් කමියුනිටි එකක්. ප්‍රොෆෙෂනල් ට්‍රේඩර්ස්ලා අඩුම තරමේ 1000ක්වත් ලංකාව තුල ඇති කිරීම තමයි මගේ ප්‍රධාන අරමුණ වෙන්නේ. මේක මෙහෙම මම පුළුවන් තරම් නොමිලේ ගොඩක් දේවල් මේ YouTube channel එක හරහා කියලා දෙනවා. ඒක කිසිම මං අඩුවක් කරන්නේ නැහැ. හැබැයි ඊට එහා යම් කිසි දෙයක් ඉගෙන ගන්න කැමති නැත්නම් group එක හැදුවා. මොකද හැමදේම නිකන් දුන්නාමත් අගයක් නැහැනේ. හැබැයි යම් කිසි උවමනාවක් තියෙන එක්කෙනෙක් ඉන්නවා නම් ඇත්තටම මේක ඉගෙන ගන්න ඕන එක්කෙනෙක් ඉන්නවා නම් group එකට සම්බන්ධ වෙනවා. right නිකන් ආවට ගියාට වීඩියෝ එකක් බලලා මෙයා අමතක කරන අයට right දවසට කීයක් හරි හොයා ගන්න ඕන අයට මේ group එක join වෙන්න ඕනේ නැහැ. ඕන තරම් YouTube channel තියෙනවා. මගේ channel එකේ වුණත් ගොඩක් channels තියෙනවා. ඒවා බලලා normally trend line එකක් ඇඳගන්න ඉගෙනගෙන support area එකක් resistance area එකක් හොයාගන්න ඉගෙනගෙන right ඒකෙන් buy එක support එකකින් buy එක resistance එකකින් sell කළා වගේ දවසට ගාණක් හොයාගන්න පුළුවන්. මම කතා කරන්නේ හිම අය ගැන නෙවෙයි. මම කතා කරන්නේ ඊට වඩා එහා ගිහිල්ලා පොඩි කැපවීමක් කරලා යම්කිසි මුදලක් වියදම් කරන්න කැමති අයට අර පොඩි සර්විස් එකක් දෙන එක තමයි මම කරන්නේ. තේරුණාද? ඉතින් ඒක නිසා group එක join වෙන්න හිතාන ඉන්නවනම් signal group එකක් කියලා හිතලා මේක join වෙන්න එපා. මේක ඔයාලට ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන් education group එකක්. right education group එක කියන්නේ මේ අනික් අය කියනව ඉගෙන ගන්න නෙමෙයි. මමම තමයි සේරම videos කරන්නේ. daily market analysis video කරනවා. එතකොට ඒ වයින් ඔයාලට ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන්. මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් Patreon group එක ගැන comments වල දාන්න. right ගොඩක් අය මට දාපු comments වලට තමයි මම මේ උත්තර දෙන්නේ. right ඒක නිසා comment section එකේ ඕන දෙයක් අහන්න මම ඒවට videos වලදී අනිවාර්යෙන්ම reply කරනවා. comments වලට එකිනෙකට මම reply කරන්න වෙලාව නැතත් ඒ comments බලලා මම වෙනම සටහන් කරගෙන ඒවට දෙන්න ඕන උත්තර මම videos වල ඇතුළේදී කියනවා. තව දෙයක් කියන්න මම මේ 30500 ෂෝට් කරානේ. සමහර අය comment වල දාලා තිබ්බ මම හැම වෙලේම 30500 ෂෝට් කරපෙක් කියවනවා කියලා. නෑ ඉතින් මම මේ ගොඩක් කියලා දෙන්න දෙයක් තිබුණ නිසා මෙතනදී කීවේ. මෙතෙන්දී අර මේ බ්‍රේක්අවුට් එක කන්ෆර්ම් වුණේ නැහැ. හැම ගොඩක් කියලා දෙන්න තියෙන නිසා තමයි මෙතන ගැන මම ගොඩක් සඳහන් කරේ. ඒ වගේම මට ඕන මෙතන ගැන සඳහන් කරන්න පුළුවන්. හරියට මෙතෙන් ප්‍රොෆිට් ගත්තා. right? ඒ වගේම මේ හරියට ගැන සඳහන් කරන්න පුළුවන්. මෙතෙන්දී අපි හරියටම ෂෝට් පොසිෂන් එක ඇඩ් කරා. ඒ වගේම ඕනනම් මේ හරිය ගැන කියන්නත් පුළුවන්. අද කිව්වා වගේ right? මේ හරිය මම කිව්වා හරියට price එක අපේ කියලා. ඒ වගේම තමයි මේ හරියද හරියටම resistance එකෙන් price එක වැදිලා හැරේ කියලා මම කිව්වා right මේ හැම එකම ගැන මට කියවන්න පුළුවන් right කියන්න පුළුවන් මේ 30500 ෂෝට් කරපු එකම නෙවෙයි කියවන්නේ right අනික හැමදේම කියන්න පුළුවන් මම මේ ලොකුකමකට කියනවා නෙවෙයි right මේවා මේ chart හෙට ඊළඟ මොහොතේ හෙට උදේ මම නැගිටිනකොට bitcoin එක මම group එකේ කිව්වා 35000 තියෙන්නත් පුළුවන් right මම දන්නේ නැහැ නේ එහෙම වෙයිද නැද්ද කියලා මට අනාගතේ බලන්න බෑනේ මට අනාගතේ කියීමේ හැකියාවක් නැහැ හැබැයි chart එකට අනුව technical analysis වලට අනුව Bitcoin එක down trend එකක් තමයි යන්න ඕනේ. මොකද අර අපේ strategy එකක් තියෙනවා. මේ weekend එකේ ඒ scenario එකත් එක්ක තියෙන කතාවත් එක්ක market එක පල්ලට තමයි යන්න ඕනේ right. up trend එකක් ගියොත් ඉතින් කරන්න දෙයක් නැහැ. ඒක analyze එකේ ප්‍රශ්නයක් නේ. නමුත් අපි gambling කරලා නෙවෙයිනේ right. අපිට අනාගතේ කියන්න පුළුවන් අය නෙවෙයිනේ right. price එක up වෙන්න පුළුවන්. මේ analyze වැරදෙන්නත් පුළුවන්. හැබැයි දැනට තියෙන තත්ත්වෙත් එක්ක probability එක තමයි අපි බලන්නේ. probability එක වැඩි down trend එකක් යන්න. හරි. එහෙනම් අපි මේ වගේ වීඩියෝ එකකින් හම්බෙමු. ඔයාලට සුබ දවසක්.